දාලා අපි හැමදාම වගේ ව්‍යංජනයකට අසවීම සඳහා පාවිච්චි කරන්නේ කුරුඳු කුරුඳු පොතු කෑල්ලක් ඔයාලා අතට එන්නේ කියන එක තමයි අද අපි කියලා දෙන්නේ මේ විදිහට කුරුඳු ගහ කපාගෙන කුරුඳු ගහ මේ විදිහට මේ උඩ පොත්ත සූරා ගන්න ඕන ඒ සූරා ගන්න විදිය තමයි ඔයාලට මේ අපි පෙන්වන්නේ මේ විදිහට තමයි කුරුඳු කර්මාන්තය කරන අය කුරුඳු පොත්ත කුරුඳු ගහෙන් ඉවත් කරගන්නේ මේ ක්‍රමයට ඉතින් අපිට අපි හිතුවා ඔයාලට මේ සම්බන්ධව පොඩි දැනීමක් දෙන්න ඕන හින්දා අපි කුරුඳු පොත්ත අයින් කරගන්න ක්‍රමයේ ඔයාලට මේ කියලා දෙන්නේ මේ කුරුඳු පොත්තේ මේ උඩ තියෙන පොතු පොත්ත අයින් කරගන්න වෙනම කුරුඳු කර්මාන්තය කරන අය ළඟ තියෙනවා ඒවටම හරියන පිහි වර්ගයක් ඒවට සාමාන්‍යයෙන් කුරුඳු මේ විදියට කුරුඳු කර්මාන්තය කරන අය කියන්නේ මේකට කුරුඳු මන්නේ කියලා තමයි මේකට කියන්නේ ඉතින් මේ මේකෙන් තමයි මේ මැද පොත්ත අයින් නොවෙන්න උඩ පොත්ත විතරක් අයින් කරගන්න තියෙන එකම ආයුධය මේක කුරුඳු කර්මාන්තය කරන අය ළඟ බහුලවම තියෙනවා මේ තියෙන්නේ කුරුඳු උඩ පොත්ත අයින් කරගන්න ගන්න ආයුධය තමයි මේකට කියන්නේ කුරුඳු මන්නේ කියලා ඔයාලට මේ ගැන අපි කියලා දෙන්න හිතුවේ ඕගොල්ලන්ට මේක කරන්න කියලා නෙවෙයි කුරුඳු හැම ව්‍යංජනයකටම බහුලවම පාවිච්චි කරන නිසා පොඩි දැනුවත් කිරීමක් හැටියට තමයි මේ කුරුඳු පොත්ත ඉවත් කරගන්න විදිහ අපි ඔයාලට කියලා දුන්නේ සාමාන්‍යයෙන් හැම ගෙදරකම ඕනෑම ගෙදරකම තිබිය යුතු කුස්සියට නැතුවම බැරි කුළුබඩු වර්ගයක් තමයි කුරුඳු කියන්නේ කුරුඳු අනිවාර්යයෙන්ම හැම දෙයකටම වමනා වෙනවා කුරුඳු තෙල් වමනා වෙනවා කුරුඳු පොත්තු ඇට කොළ ඒ හැම දෙයක්ම ගහේ ඊටාම ඖෂධීය ලෙස පාවිච්චි කරනවා මේකෙන් කරන්නේ මේ පොත්ත තලා ගන්න එකයි කියන්නේ කඳේ පොත්තට හානියක් නොවන විදිහට මේ විදිහට තලා ගන්නවා මේ පොත්ත ඉවත් කරගන්න ආයුධය මේකට කුරුඳු කර්මාන්තය කරන අය කියන්නේ කොකැත්ත කියලා ඔයාලට පුළුවන් දැන් බලාගන්න මේ පොත්ත ඉවත් කරගන්න විදිය මේ පොත්ත මෙහෙම ඉවත් කරගෙන මදගින්නේ වගේ වේලෙන්න තියලා තමයි මේක එක දිගට ජොයින්ට් වලට හදන්නේ අපි කුරුඳු පාවිච්චි කරාට මේවන් මේ වගේ බැරෑරුම් අමාරු රාජකාරියක් තියෙනවා කියලා හිතන්න පුළුවන්ද කියලා බලන්න ඔයාලා කුරුඳු කර්මාන්තය කරන අය ගොඩාක් මහන්සි වෙලා තමයි ඔයාලා අතට ඔය කුරුඳු පොත්ත අඩෙන් උනක් ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ දැන් මේ ගහෙන් ඉවත් කරගත්ත කුරුඳු පොත්ත මේ විදියට මදගින්නේ වේලෙන්න තියලා ඊට පස්සේ මේක අඩි දෙකහමාරක් විතර දිගට එක දිගට ජොයින්ට් කරගෙන යනවා ඇතුළට පොඩි පොඩි කෑලි ඇතුළත් කරමින් දිගටම ජොයින්ට් කරගෙන ගිහිල්ලා තමයි කුරුඳු කෝටුවක් හැටියට හදලා ඒක ඒ කෝටු එකින් එක එකතු කරලා ලොකු මිටියක් හදලා තමයි ඒක පොඩි කෑලි වලට කපලා තමයි වෙළඳ පොළට එන්නේ